අයිබෝවන් සුබ දවසක් වේවා ආදරණීය දුවේ පුතේ. අදත් අපි සූදානම් වෙනවා ඔබ සමග ඉතා විශේෂිත වූ ගණිත පන්තියකට ඔබව සම්බන්ධ කරන්න. ඔබ දන්නවා මේ වන විට Maths Today දින 365ම ගණන් හදන විශේෂ ගණිත පන්තියකටයි අද ඕගොල්ලෝ සම්බන්ධ වෙලා ඉන්නේ. මේ වන විටත් අපේ ගණිත පන්තියට සම්බන්ධ වෙලා ඉන්න දුව පුතුන්ට අපි ලබා දීලා තිබෙනවා ගණිත කිරුළ වැඩපොත. අපිත් එක්ක අලුතෙන්ම සම්බන්ධ වෙන දරුවන්ට මේ ගණිත කිරුළ වැඩපොත ඔබේ නිවසේටම ගෙන්වා ගන්න ආකාරයත් අපි මේ වීඩියෝ එක අවසානයේදී ඔබට කියලා දෙන්න සූදානම්. දුවේ පුතේ මේ ගණිත වැඩපොත තුළ විශේෂිත වූ පැවරුම් පත්‍රිකා 15ක් සූදානම් කරලා තිබෙනවා. එතකොට ඔබ හැම මාසෙම ඔත්තේ දිනවලදී අපි ලබා දීලා තියෙන වැඩපොත තුළ ඇති විශේෂිත වූ පැවරුම් පත්‍රිකා දිනෙන් දිනයට අපි වෙන් කළා තිබෙනවා. හැම ඔත්තේ දවසකදීම ඔබ මේ පැවරුම් පත්‍රිකාව කරන්නට ඕනේ. හැම ඉරට්ටි දවසකදීම මේ ආකාරයේ වීඩියෝ පන්තියක් තුළින් අපි මේ පැවරුම් පත්‍රිකාවට අදාළ ඔබේ ගණිත දැනුම පුනරීක්ෂණය කරනවා. ආදරණීය දුවේ පුතේ, ඒදී ඔබ ප්‍රශ්න පත්‍ර ලිවීමටත් ගුරුතුමාගේ මඟ පෙන්වීම යටතේ විශේෂිත වූ ගණිත පාඩමක් ආවරණය කර දීමත්, ඒ වගේම ඔබට ස්වයං අධ්‍යයන අභ්‍යාස මාලාවක් සැපයීමත් කියන කාරණා තුනම හැම පැවරුමකදීම සිද්ධ වෙනවා. ආදරණීය දුවේ පුතේ, ඒ නිසා මේ ආකාරයෙන් අපේ දරුවන් වෙනුවෙන් දින 365ම ක්‍රියාත්මක වන ලංකාවේ පළමු ගණිත පන්තිය බවට අපි ඊටාගෝ එඩියුකේෂන් itago.lk වෙබ් අඩවිය හරහා අපි මේ වෙද්දි ආරම්භ කර තිබෙනවා. එනම් ආදරණීය දුවේ පුතේ, ඔබට පුළුවන් අපේ ගණිත වැඩපොතත් සමග ගණිත කිරුළ වැඩපොත ඔබේ නිවසේටම ගෙන්වා ගනිමින් මේ ගණිත පන්තියට සම්බන්ධ වන්නට. එසේ නම් ආදරණීය දුවේ පුතේ, අපි සූදානම් වෙමු අද දවසට අදාළ විශේෂිත වූ ගණිත පැවරුම වෙත අවධානය යොමු කරන්නට. ආදරණීය දුවේ පුතේ, මම අදත් සූදානම් වෙනවා අපේ දරුවොත් එක්ක අගෝස්තු මාසේ 9 වෙනිදාට අදාළව ඔබ කරපු පැවරුම් පත්‍රිකාව අද අගෝස්තු 10 වෙනිදා අපි ඔබත් සමග සාකච්ඡා කරන්න. දුවේපති, අගෝස්තු මාසේ අපේ ක්‍රියාකාරකම් පත්‍රිකා අංක 5 තමයි දැන් සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. අද සංඛ්‍යා නේ තේමාව ඔස්සේ තමයි ඔබට ගැටළු ඉදිරිපත් වෙලා තියෙන්නේ. පාසලක 10 ශ්‍රේණියේ සිසුන්ගෙන් ඔවුන් කැමති වර්ණය පිළිබඳව ලබාගත් තොරතුරු පහත වට ප්‍රස්ථාරයේ දැක්වේ. නිල් වර්ණයට අදාළ කේන්ද්‍රික ඛණ්ඩයේ කෝණය සෑ. දැන් මේ බලන්න, මෙතන ඔබට දීලා තියෙන මේ වට ප්‍රස්ථාරයේ දිහා බැලුවොත් අපි දන්නවා මේ ලක්ෂයක් වටා පිහිටි කෝණවල එකතුව කීයද? අංශක 360යි. අවශ්‍ය නම් ලියාගන්න. එතකොට මෙතනින් අපිට සමීකරණය ගොඩනගන්න බැරිද? පුළුවන්. මොකද්ද? 2x + x + 45 + 63 + 90 = 360යි. එතකොට මෙතනේ තියෙනවා 3x එකතු කිරීම 45ට 63ට 90ක් එකතු කළ බලන්න. මෙතන 3යි 5යි 8යි 9යි මෙතන කීයද? 6යි 15යි 4යි 19යි. කීයද එන්නේ? 198ක් = 360යි. එහෙනම් 3x කියන එක බලන්න අපි ධන 198 අනිත් පැත්තට ගෙනියනවා. ඒතර 360 ඍණ 198ක් වෙනවා. අඩු කළාම කීයද එන්නේ? අඩු කළාම හරියට මෙන්න ඕනේ පුතේ 162ක්. 3x ඒතර දෙපැත්තම 3ෙන් බෙදන්න පුළුවන් දැන්. 3ට 3 කැපෙනවා. අවසානයේ කීයද? 162 3ෙන් බෙදුවොත් 16ට 3ව 5 1ක් ඉතුරුයි. 12ට 3ව 4යි 54යි. එහෙනම් x මගින් පෙන්වන්නේ කෝණය කොච්චරද? අංශක 54ක්. නමුත් අපෙන් අහන්නේ නිල් වර්ණයට කැමති පිරිස නේද? ඔව්. නිල් වර්ණය කියලා කියන්නේ 2x. එහෙනම් x කියන්නේ 54යි. එහෙනම් 54 2ක් කීයද? 108යි. ඔන්නෝක වෙනම පොඩ්ඩක් ඔබට ලියන්න පුළුවන්. 108යි. කෝණය නිල් වර්ණය නිරූපිත කෝණය අංශක 108ක් කියලා ලියන්න පුළුවන්. කහ වර්ණයට කැමති සිසුන් ගණන 5යි. මේ බලන්න, කහ වර්ණය කියන්නේ අංශක 45. 360ෙන් 45ක් කියලා කියපු ගමන් ඔබට මතක් වෙන ඇති මොකද්ද? 360ෙන් 45. අංශක 45ක් කියන ළමයි 5යි. එහෙනම් අපි දන්නවා අංශක 360ක් කියලා කියන්නේ කොච්චරද? 360ට 90ව 4යිනේ. 90ව 4යිනේ 45 8යිනේ. එහෙනම් ලේසිම දේ තමයි මේ පහ වැඩි කරන වටේ. 5වරක් වට 40යි. එහෙනම් මේ සිද්ධිය තුළ ඉන්නේ මුළු ළමයි ගාන කීයද කියන්නේ? 40යි. මාර ලස්සනයි ගාන. එතකොට ඊගාවට කියනවා දම් වර්ණය සහ රෝස වර්ණය අතර කැමති සිසුන් අතර අනුපාතය. දැන් ඕක කෝණැසුරින්ම කියන්නේ. දම් වර්ණයට කැමති අය ඉන්නේ 63යි. ඔන්න බලන්න. අනුපාතය දැන් ඉලක්කම් හොයන්න යන්න එපා. සංඛ්‍යාත්මක වටිනාකම් හොයන්න යන්න එපා. කෝණේ ඇසුරෙන් අදන්. දම් වර්ණයට කැමති අය 63යිලු රෝස වර්ණයට. හොඳට බලන්න. දම් වර්ණයට කැමති අය කීයද ළමයි? ආය පාරක් බලමු. පැහැදිලිව බලන්න. දම් වර්ණයට කැමති අය 63යි. ඊට පස්සේ ආනේ රෝස වර්ණයට. x x කියලා කියන්නේ අපි දන්නවා 54යි.
මේ දෙන්නම 9 බෙදන්න පුළුවන් නේ 9ට 63 ඒවා කීයද 9 වරක් 4 63 එන 9 ඒවා 7යි 54ට 9 ඒවා කීයද 9 වරක් 6 නේ 54 එන මෙතෙන්ට 6 එන මොකක්ද අනුපාතය 7 96 ලෙස අපිට තියන්න පුළුවන් දැන් තමයි ගොඩක් දරුවෝ වරද්දගත්ත ප්‍රශ්නේ තියෙන්නේ තවත් සිසුන් දෙදෙනෙකු මේව පන්තිර අලුතෙන් එකතු වූ අතර අමතක කරන්න එපා හිටිය ළමයි 40යි අලුතෙන් දෙන්නෙක් ආවා කියන්නේ මුළු ළමයි ගාන දැන් මොකද වෙන්නේ 42ක් දක්වා වැඩි වෙනවා ඔවුන් දෙදෙනා කැමති වර්ණයේ ඌයේ කහ වර්ණය. ඒ අලුතෙන් ආපු දෙන්නම කැමති කහ පාටට. දැන් මෙච්චර දවස් කහ පාටට කැමති ළමයි කීයදුන්නේ? හොඳට බලන්න උඩ දිනුව අපිට highlight කරගන්න පුළුවන්. මෙච්චර දවසක් කහ පාටට කැමති ළමයි. highlight කරන්න කොළ පාටි මං. කහ පාටට කැමති ළමයි හිටියේ 5යි. මෙච්චර කාලයක් කහ පාට වර්ණයට කැමති ළමයි හිටියේ 5යි. එතකොට දැන් ළමයි ගාන කීයද? මුළු ළමයි ඉන්නවා 42ක්. ලියා ගන්න අවශ්‍ය නම් මුළු ළමයි 42යි. එහෙනම් කහ වර්ණයට කැමති අය කීයක් ඉන්නවද? ඉස්සර හිටියේ කහ වර්ණයට කැමති අය 5යි. අලුතෙන් ආපු දෙන්නත් එක්ක කහ වර්ණයට කැමති අය 7යි. මේ දත්ත ටික පාවිච්චි කරලා අපිට අලුතෙන් වට ප්‍රස්ථාරයක් ඇන්දොත් ඒක කේන්ද්‍රික ඛණ්ඩය ඉල්ලන්නේ. කේන්ද්‍රික ඛණ්ඩය සමානයි 360 න් කොච්චරද? 42 න් 7ක්. ලස්සනයි ඔය ගාන. 360 න් කොච්චරද? 360 න් 42 න් 7ක් බලන්න ඕනේ. 7ට 7 ඒවා 1යි. 42ටම 7 ඒවා 6යි. ලස්සනට සුළු කළා. 366 බෙදුවොත් අංශක 60යි. එන එවිට අපි අඳින කේන්ද්‍රික ඛණ්ඩය වෙන්න ඕනි කහ වර්ණය සඳහා කොච්චරද? ආ එවිට අපි පාවිච්චි කරන්න ඕනි කොච්චරද? අංශක 60ක කෝණයක්. කහ වර්ණය සඳහා පාවිච්චි කරන්න ඕනි අංශක 60ක කෝණයක්. ඉතා වටින ගාණක් දීපති අපි ඇදුවේ යම ගුරුතුමාගේ මග පෙන්වීම කියන අවස්ථාවට. මම ඔබට ඉතා පැහැදිලිව පුංචි වට ප්‍රස්ථාරයක් දෙන්නම්. මේ වට ප්‍රස්ථාරය ඇසුරෙන් අහන ප්‍රශ්න වලට ඔබට උත්තර ලියන්න වෙනවා. අපි හිතමු සිසුන් කීප දෙනෙකුගේ ලබාගත් ලකුණු තත්ත්වය කියලා හිතමු. රයිට් ඒ කියන සිසුවා අපි හිතමු එයා දක්වපු දක්ෂතාවය. ආ ඒ කියන පුජ්‍යලයා දක්ෂතාවයේ දක්වපු කෝණයේ තියෙන අංශක 80ක්. රයිට් අපි නැත්තම් හිතමුකෝ ABCD කියලා කියන්නේ අපි ඉංග්‍රීසි අක්ෂර ටිකක් දාගෙන එක එක පක්ෂ ලබාගත් ලකුණු මේ ඡන්ද ප්‍රතිඵල කියලා හිතමු. ඒ නැමැති පක්ෂය නිරූපණය කරන්නේ අංශක 80යි. ඊගාවට තව පක්ෂයක් ඉන්නවා ඒක 110යි. දාගන්න ඒ B පක්ෂය. රයිට් කැමති දත්තයක් ඔබ හිතා ගන්න. ඒකට ගැටලුවක් නැහැ. ඊට පස්සේ අංශක 150ක් තියෙනවා. අංශක 150ක් තියෙනවා C පක්ෂය ලබාගත්ත ඡන්ද ප්‍රමාණය. අංශක X ප්‍රමාණයක් තියෙනවා D පක්ෂය. ඉතින් අපෙන් අහනවා Dට අදාළ කෝණය. Dට අදාළ කෝණය. කොහොමද Dට අදාළ කෝණය හොයන්නේ? 360 න් ධන ටික අඩු කරන්න සමීකරණයක් ඕනේ නැහැ. ධන ටික අඩු කරන්න. ධන ටික කවුද? 80යි 110යි 150යි. එතකොට අපි කීයද? 80යි 110යි 190යි 190යි 290යි 340යි. පේනව නේද? එතකොට ධනටම 360 න් අපි අඩු කරන්න ඕනේ 340. එහෙනම් D මගේ නිරූපිත කෝණය බවට පත් වෙන්නේ කීයද කියන්නකෝ? D කෝණය කියන්නේ අංශක 20යි. එතකොට ද්වේපතේ ඔය ඔස්සේ අපිට අහන්න පුළුවන් තව ප්‍රශ්න තියෙනවා. උදාහරණයක් ගමු. A කියන පක්ෂය ලබාගත් ඡන්ද සංඛ්‍යාව 40000යි නම් අපෙන් අහන්න පුළුවන් ඡන්ද මුළු ඡන්දදායකින් කීයද? මුළු ඡන්දදායකින්. තම මුළු ඡන්දය පාවිච්චි කරපු පිරිස. ඡන්දදායකින්. ගණන් හොයන්න කිව්වොත් කොහමද හොයන්නේ? අපි දන්නවා කෝණය. කොච්චරද? 360 න් A නැමැති පක්ෂය aran තියෙන කෝණයක් වශයෙන් ගත්තොත් අංශක 80යි. 360 න් 80ක් කියන්නේ 40000ක් නම් 360 න් 360ක් බලන්න මොකද කරන්න ඕන? 360 න් 360ක් බලන්න 40000 80 න් බෙදලා වැඩි කරනවා 360. හලේසි. කපන්න මේ බිඳුවට මේ බිඳුව. හා 8ට 8 ඒවා 1යි. 40ට 5යි. බිඳු 2යි. 500 වැඩි කරන්න 360. 500 ගාව බිඳු 2ක් මෙයා ගාවත් බිඳු 1ක් නිසා මෙතන බිඳු 3ක් ඉස්සලම දාගන්න. දාගෙන 36 වැඩි කරන්න 5යි. 36 ඒවා 5 180යි. පේනවද? එහෙනම් මේ අවස්ථාවේදී ඡන්ද පාවිච්චි කරලා තියෙන මුළු ඡන්දදායකයව ගන්න 180000යි. ඔන්න ඔය වගේ. ඉතා විශේෂ ගැටළු වලට අපේ අවධානය යොමු කළ යුතුයි දරුවනේ. ඒ නිසා ගුරුතුමාගේ මග පෙන්වීමට ඒ ලියාගත යුතු කරුණු හරියටම ලියා ගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. එහෙනම් ද්වේපතේ ඔය වගේම තව සොයන් අද්දෙන ගැටලුවක් තියෙනවා. ඒකත් ඔබ කරන්නට ඕනේ. ඉතින් මේ ලබාගත් ක්‍රියාකාරකම තුළ ඔබට ලකුණු ලැබෙන්නේ කොහොමද කියලා අපි දැන් අවධානය යොමු කරමු. ගණ්ඩ රතු පාට පෑන අතට පළවෙනි එක ඔබ හරියට ගන්න ලකුණු දෙකක් හම් වෙනවා කෝණේ හෙව්වට. ඊගාවට මුළු ගාන ඔබ ගණනය කළාට ලකුණු තුනක් ලැබෙනවා ද්වේපතේ.
ඊග අවස්ථාවෙත් නැවත අනුපාතය ලියුවට ලකුණු දෙකක් සහ අවසාන අවස්ථාවේ ලකුණු තුනක් ලෙස ඔබට 10න් කීයද කියලා මෙන්න මෙතන ලියන්න ඕනේ. ඒ වගේම ඩිජිටල් ප්‍රගති වාර්තාවට ලකුණු ඇතුළත් කළ හැකි ප්‍රතිශත වලින් නිසා 10න් ලබා ගත්ත ගාන 100න් කීයද කියලා ලියන්න. 10න් 10ක් නම් 100න් 100ක්නේ. එහෙනම් 10න් 8ක් නම් 100න් 80ක් ඔය ආදී වශයෙන් ඔබ ලබා ගත්ත ලකුණු ප්‍රතිශතයක් ලෙස itago.lk වෙබ් අඩවිය තුල ඔබට පුළුවන් ඔබේ නමින් නැති ගිණුම තුල මේ අදාළ මැත්ස් ස්ටුඩියෝ අගෝස්තු මාසයට අදාළ පන්තිය වෙත පිවිසෙමින් ලකුණු සටහන් කරන්න. ඒ ලකුණු සටහන් කළ විට ඔබේ ප්‍රගතිය ඔබට හරියටම වෙබ් අඩවිය හරහා විශ්ලේෂණාත්මකව විවිධ වගු ප්‍රස්ථාර මගින් විශ්ලේෂණය කරමින් දකින්න පුළුවන්. එහෙනම් දුවේපතේ අපි ඉදිරියේදී වැඩ කටයුතු කරන්නේ කොහොමද කියන එක පිළිබඳව දැන් අපේ අවධානය යොමු කරමු. එසේනම් ආදරණීය දුවේපතේ, අද දිනයට අදාළ විශේෂිත වූ පැවරුම ඉතාම සාර්ථකව ඔබ නිමා කරලා අපි ඔබ වෙත වීඩියෝ පන්ති ඉදිරිපත් කරද්දී ඒ තිබුණු සියලුම අඩුපාඩු ලකුණු ඔබ සටහන් කරගෙන ඇති. ඒ වගේම තමයි ගුරුතුමාගේ මඟ පෙන්වීම යටතේ ඔබට ඉගැන්වන විෂය කරුණු ඔබ ඉතා පැහැදිලිව සටහන් කරගන්නට ඇති කියලත් අපි විශ්වාස කරනවා. ඒ වගේමයි දුවේපතේ ස්වයං අධ්‍යයන අභ්‍යාස මාලාව හරහා ඔබට ලබා දුන්නු පැවරුම් නිසි ආකාරයෙන් කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. මේ ආකාරයෙන් එක මාසයක් තුළ ඔබට පුනරීක්ෂණ පැවරුම් 15 මේ පොත තුළ අන්තර්ගතයි. ඒ වගේම ගුරුතුමාගේ මඟ පෙන්වීම කියන කොටස් 15, විශේෂිත වූ පාඩම් කොටස් 15 මේ වැඩපොත තුළ අන්තර්ගතව තිබෙනවා. ඒ වගේම ස්වයං අධ්‍යයන වැඩ සටහන් 15 මේ පොත තුළ අන්තර්ගතව තිබෙනවා. ඉතින් මේ වටිනා ගණිත කිරුළ වැඩපොත ඔබේ නිවසටම ගෙන්වා ගැනීම තුළින් ඔබ අඛණ්ඩව අපගේ මේ පන්තිය සඳහා නොමිලේ ලියාපදිංචි කරනවා. ඒ තුළ ඔබට වෙනම පන්ති ගාස්තුවක් ගෙවීමකින් තොරව නොමිලේ මේ වැඩසටහනට අඛණ්ඩව සම්බන්ධ වන්නට ඔබ මාසිකව මේ වැඩපොත ඉතාම සුළු මුදලක් වියදම් කරද්දී මේ වැඩපොත ඔබේ නිවසටම ගෙන්වා ගැනීම තුළ ඔබට අඛණ්ඩව මේ පන්තියට සම්බන්ධ වීමේ හැකියාව තිබෙනවා. ඒ සඳහා itago.lk වෙබ් අඩවිය තුළ අපි ඔබට වෙනම ලියාපදිංචියක් ලබා දීලා තිබෙනවා. මේ වන විට itago.lk වෙබ් අඩවිය තුළ ලියාපදිංචි වී නැති දරුවෝ සිටිනවා නම් මෙතිරේ දිස්වන අංකයට MT365 ලෙස ටයිප් කර දරුවාගේ නම, ශ්‍රේණිය, දුරකථන අංකය, පාසල කියන තොරතුරු ටික WhatsApp හරහා යොමු කරන්න. අපගේ ගණිත පන්තියට සම්බන්ධ වී සිටින සෑම දරුවෙකුගේම ගණිත ප්‍රතිඵලය සුරක්ෂිත කිරීමේ වගකීම අපි බාර ගනිමින් itago education සමගින් ඔබේ අධ්‍යාපනික දිවි මඟ සැමදා සුරක්ෂිතයි කියන පණිවිඩයත් අපි ඔබට ලබා දෙමින් අපි ඔබෙන් සමුගන්නවා. ඔබ සියලු දෙනාටම වාසනාවන්ත සුභම සුභ දවසක් ප්‍රාර්ථනා කරනවා. අයිබෝන් දුවේ පුතේ.